ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. අද මම කතා කරන්න යනවා ගොඩක් දෙනාට ගොඩක් ප්‍රයෝජනවත් වෙන software එකක් ගැන. මේ software එක නම AnyDesk. එහෙනම් මේ වීඩියෝ එකත් එක්ක දිගට සම්බන්ධ වෙලා ඉන්න මේ ගැන වැඩිදුර විස්තර දැනගන්න. මම මුලින් කිව්ව විදිහට මේක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් AnyDesk. ඔයාලා මේක යන්න Google එකට Google එකේ search එකක් දාන්න AnyDesk download කියලා මෙයාලගේ official website එකේ මේක download කරගන්න හැකියාව තියෙනවා. එහෙම නැත්නම් මම පල්ලෙහා description එකේ හරි comment section එකේ හරි link ටික දාන්නම්. ඒවෙන් download කරගන්න හැකියාවක් තියෙනවා. ඉස්සලාම ඔයාලගේ lap එකට මේක install කරගන්න. ඒ වගේම මේකේ වෙන්නේ ඔයාලගේ lap එකේ කරන වැඩක්. තව ඔයාලගේ යාළුවෙක්ගේ සහ company එක වගේ use කරනවා නම් මේක ඔයාලගේ ලැප් එකෙන් අනිත් ලැප් එකේ තියෙන ඉන්ටර්ෆේස් එක ඔයාලගේ ලැප් එකට අරගෙන full control එක ඒ ලැප් එකේ කරන හැම දෙයක්ම ඔයාලට access කරන්න හැකියාව තියෙනවා software එක use කරලා. ඇත්තටම මේකෙදී ඔයාලට full control එක හම්බ වෙනවා. මොකද ඔයාලගේ ලැප් එකේ හරි යාළුවගේ ලැප් එකේ හරි hard එක read කරන්න ඒ වගේම කැමරා එක on කරන්න යාළුවගේ කම්පියුටරේ තියෙන දෙයක් කොපියක් ඔයාලගේට කොපි කරගන්න ඒ වගේම තව ගොඩක් දේවල් මේක හරහා කරන්න හැකියාව දෙනවා. ඒ වගේම ඔයාලා සාමාන්‍ය software develop කරනවා නම් software develop කරනවා නම් එක්කෙනෙක් නෙමෙයි දෙන්නේ තුන්වෙනි සහ team එකක් එකතු වෙලා කරන්නේ මේ software එක use කරත් ඔයාලට ඒ software එක develop කරද්දී එයාලගේ access බලාගෙන එයාලගේ විදිහට කරන්න ඔයාලගේ lab එකෙන් කරන්න සහ support එකක් දෙන්න හැකියාව දෙනවා. ඇත්තටම මේක use කරද්දී ඔයාලට internet use වෙනවා. ඒ වුණාට ඔයාලට ගොඩක් internet use වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් kilobyte ගානක් වගේ තමයි use වෙන්නේ. සාමාන්‍යයෙන් ඔයාලා හිතන්නේ වීඩියෝ ප්ලේ කරද්දී සාමාන්‍ය ගොඩක් විදිහට ඉන්ටර්නෙට් යූස් වෙනවා. ඒ වුණාට මේක එහෙම යූස් වීමක් වෙන්නේ නැහැ. ඔයාලට කිසි ප්‍රශ්න නැතුව ඔයාලගේ වැඩ කටයුතු ඔයාලගේ කම්පියුටරේ කරගන්න හැකියාව තියෙනවා. මම කිව්ව විදිහට හැබැයි ඔයාලා මේක යූස් කරද්දී ඔයාලගේ අනිත් කම්පියුටර් එකේ යාළුවෙක් කම්පියුටරේ සහ ඔෆිස් එකේ ඒ කම්පියුටරෙන් ඔයාලා ඇඩ් වෙනවා නම් ඔයාලා අනිවාර්යෙන් ඒ කම්පියුටරේ පර්මිෂන් එකක් ඉල්ලනවා. ඒ පර්මිෂන් කෝඩ් එක ඔයාලට ඔයාලගේ කම්පියුටරේට දුන්නොත් විතරයි මේක ඇක්සස් කරන්න හැකියාව ලැබෙන්නේ. I wanna lock in your love. I think we're close enough. Could I lock in your love, baby? I feel we're close enough. I wanna lock in your love. I think we're close enough. Could I lock in your love, baby? I've got you in my space. I won't let go again. Got you shackled in my embrace. I'm latching onto you. මම අද කතා කරන්න AnyDesk කියන මේ software එක ගැන. එහෙනම් මේ software එක ගැන ඔයාලගේ අදහස් setting comment එකක් දාන්න. ප්‍රශ්න තියෙනවා නම් ඒවත් setting comment එකක් දාන්න. මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. මේ වීඩියෝ ඔයාලගේ යාළුවන්ටත් ප්‍රයෝජනවත් වෙනවා. අනිවාර්යෙන් share කරන්න, subscribe කරන්න අපේ channel එක. notification bell එක on කරොත් අලුතෙන් වීඩියෝ දාපු ගමන් ඔයාලට notification එක ලබා ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අලුත් වීඩියෝස් එක නැවත හමු වෙනවා.